Subscribe Business Lanka. Make your dream successful. අද අපි අපේ ෆැමිලි එකේ අය පොඩි අය එක්ක උඩවල මේ සවාරියකට ආවා මේ සතු ටිකක් බලලා යන්නත් කියලා ඒකම එන ගමන් ATM එකට ගිහලා සල්ලිත් ගත්තා. ඉතින් ගන්නකොට මට මතක් වුණා පොඩි වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද ඔයා ඩෙබිට් කාඩ් එක යූස් කරනකොට ඔයාගේ මුදල් නැතිවීම වළක්වා ගන්න ක්‍රමයක් තමයි මම කියන්නේ. මොකද ඔයා සාමාන්‍යයෙන් මෙම වැරදි කරොත් ඔයාගේ මුදල් නැති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මොකද්ද දන්නවද මම මේ කියන්න යන්නේ? ඔයාගේ අදාළ බැංකුවෙන් ඩෙබිට් කාඩ් එකක් ඉෂුව කරාම ඒක ඔයාගේ පහසුව සඳහා කියන්නේ මුදල් ළඟ තියෙනවා කියන්නේ ඔයාලා ඕන වෙලාවක ATM එකකට ගිහිල්ලා මුදල් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. හැබැයි මේකේ කන්ට්‍රෝල්ස් තියෙන්න ඕනේ. මේකේ අපි දන්නවා පාස්වර්ඩ්ස් තියෙනවා. මේ පාස්වර්ඩ් ඔයා ආරක්ෂා කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා ATM එකට ගිහිල්ලා කාඩ් එකෙන් සල්ලි විත්ඩ්‍රෝ කරලා කාඩ් එක අමතක වෙලා තියලා આવොත් එහෙම ඔයාගේ පාස්වර්ඩ් එක සරල පාස්වර්ඩ් එකක් වුණොත් සමහර විට ඔයා ඒ අමතක වෙලා තියෙන කාඩ් එකෙන් කියන්නේ වංචනික පුද්ගලයෙකුට ඒක හම්බෙන්නේ අනිවාර්යයෙන් මේ පුද්ගලයා ඒක දාලා try කරලා බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම කිව්ව විදිහට 1 4ක් 2 4ක් වගේ අන්න වගේ සරල පාස්වර්ඩ් දාලා තිබ්බොත් එයාට පුළුවන් ඒ කාඩ් එක ඒ මැෂින් එකට against දාලා again නැවතත් දමලා ඒ වගේ සරල පාස්වර්ඩ් එකක් ගාලා try කරලා බලන්න. ඒක වැඩ කරොත් එහෙම එයාට ඒ සල්ලි ටික ගන්න පුළුවන්. ඔයාගේ account එකේ තියෙන සල්ලි ටික ඒ වෙලාවෙදී නැති වෙනවා. ඉතින් ඔයා හැම වෙලාවෙම වග බලා ගන්න ඕනේ ඊළඟ කරුණ තමයි ඔයාගේ පාස්වර්ඩ් එක strong පාස්වර්ඩ් එකක් ගන්න. අනිත් අයට හඳුනා ගන්න බැරි විදිහට ඔයාගේ කාඩ් එක මිස් වුණොත් ඒගොල්ලන්ට ගන්න බැරි වෙනවා. හැබැයි ඔයා මතක තියාගන්න ඔයාගේ කාඩ් එක මිස් වුණොත් ඩෙබිට් කාඩ් එකෙන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් කීල්ස් එකට වගේ නැත්නම් පුත් සිටියට වගේ ගිහිල්ලා බඩු ගත්තොත් කාඩ් එකෙන් පේ කරන්න පුළුවන්. ඔයාලා දන්නේ නැති වුණොත් ඔයාගේ කාඩ් එක ඔයා මග ඇරිලා දාලා ආවා කියලා ඒ කාඩ් එක ගන්න පුද්ගලයා වංචනික පුද්ගලයෙක් වුණොත් පැහැදිලිවම ඔහු සමහර විට කීල්ස් එක සහ නැත්නම් වගේ පුත් සිටි හරි වෙනත් වෙළඳසැලකට හරි ගිහිල්ලා ඔහුට පුළුවන් කාඩ් එකෙන් බඩු පර්චේස් කරලා නැත්නම් භාණ්ඩ මිලදී අරගෙන ඒවට කාඩ් එකේ හරහා පේමන්ට් එක කරලා දාන්න. හැබැයි ඔයාගේ ඒ වෙලාවේ ඔයා SMS එක ඇලර්ට් එක දාලා තිබ්බොත් ඔයාට ඇලර්ට් එක එනවා ආපෙටි ඔයා දන්නවා කවුරු හරි පර්චේස් කරා කියලා. ඒකට ටග් ගාලා වාඩ කරන්න තියෙන්නේ. ඒ වගේ වෙලාවකදී වාගේ කස්ටමර් කියන්නේ බැංකුවට අදාළ බැංකුවට අදාළ කස්ටමර් සර්විස් එකට කතා කරලා වාගේ විස්තර දීලා ඔයාට ටග් ගාලා කාඩ් එක හෝල්ඩ් කරන එක. මොකද ඔහු තව තවත් ට්‍රාන්සැක්ෂන් කරන්න ඉස්සරින්. ඉතින් කොහොම වුණත් ඔයාම මේක මග හරවා ගන්න ඕනේ. අනිවාර්යයෙන්ම කාඩ් එක ATM එකට ඇතුල් කරොත් හරි ඔයාගදී මග හැරුණොත් හරි ඔයා ඉමීඩියට්ලි කොහොමත් කස්ටමර් කෙයාර් එකට දැනුම් කරලා මේක හෝල්ඩ් කරන්න ඕනේ. ඔයා දන්නේ නැතුව වුණොත් මේකේ මුදල් ගැනීමේ හැකියාව තියෙනවා. අර ඒ වගේ අවස්ථාවලදී කියන්නේ දැන් ATM වල අපි දන්නවා මම කිව්වා වගේ ඩෙබිට් කාඩ් යූස් කරන්න පුළුවන් භාණ්ඩ පර්චේස් කරන්න. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔයාගේ SMS එක ඇලර්ට් එක දාලා තිබ්බොත් ඔයාට මේක ඉක්මනින්ම මග හරවා ගන්න පුළුවන්. එහෙම නැති වුණොත් ඔහුට නැවත පර්චේස් කරලා ඔයාගේ මේ කාඩ් එකෙන් සැහැණ මුදලක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන් කරන තව වැරද්දක් තමයි PIN නම්බර් එක. කියන්නේ නැත්නම් පාස්වර්ඩ් එක පොඩි කොළ කෑල්ලක ලියලා ඔයාගේ මේ ATM කාඩ් එක ඇතුළෙම දාලා තියා ගන්නවා. එහෙම වුණාමත් ලොකු ප්‍රශ්නයක් එනවා. එහෙම නැත්නම් ඔයාට අර ඔරිජිනලි හම්බෙන අපි දන්නවනේ පොඩි බැංකුවෙන් එවනවා කියලා පාස්වර්ඩ් එක දාලා කොලයක් ඒකත් එක්ක කාඩ් එක තියා ගන්නවා. මේ මෙවැනි දේවල් වුණාමත් ඔයාගේ අතින් ඒකත් එක්ක කාඩ් එක නැති වුණාමත් මේ අවස්ථාවලදී ඔයාට වෙන්නේ යම් පුද්ගලෙක් වංචනික පුද්ගලෙක් මේ කාඩ් එක ඇහිඳගත්තොත් ඔහුට පුළුවන් පැහැදිලිවම ඒ පාස්වර්ඩ් එක යූස් කරලා ඔයාගේ account එකේ මුදල් ගන්න. ඉතින් මෙවැනි දේවල් අනිවාර්යයෙන්ම ඩෙබිට් කාඩ් එකක් යූස් කරනවා නම් වග බලා ගන්න ඕනේ. ඔයාට මේ වලින් මිදෙන්න. මොකද ඔයාගේ බැංකුවේ තියෙන සල්ලි නැති වෙන්න පුළුවන් අවස්ථාවක් තමයි ATM එක හරහා නැත්නම් ඔයාගේ ඩෙබිට් කාඩ් එක හරහා මෙන්න නැත්නම් ATM එක විතරක් නෙමේ මම කිව්වා ඔයාට ඔන්ලයින් පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් තව අපි දන්නවා පොෂ් මැෂින්ස් වලින් භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. තැන් වලදී භාණ්ඩ මිලදී ගන්න පුළුවන් ඩෙබිට් කාඩ් යූස් කරලා මෙවැනි දේවල් හරහා ඔයාගේ භාණ්ඩ මිලදී ගන්න පුළුවන් වෙන පුද්ගලයාට. ඒක නිසා ඔයාගේ ගිරිමේ තියෙන මුදල් නැති වෙන්න පුළුවන් මේ ඩෙබිට් කාඩ් එක යූස් කරලා පර්චේස් කරොත්. ඉතින් ඔයාට මම මේ දේ ඇත්තටම ගෙනාවේ ඔයාට ආරක්ෂා වෙන්න. මොකද ඇත්තටම අපි දැන් ගොඩාක් වෙලාවට කෑෂ් තියාගන්නේ නැහැ. කාඩ්ස් තමයි තියාගන්නේ. ඉතින් ඩෙබිට් කාඩ් එක වගේ ළඟ තියෙනවා කියන්නේ කෑෂ් තිබ්බා වගේ මාර කිව්වා වගේම ඉතින් ඔයාලකට ආරක්ෂිත පියවරවල් ගැනීම අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. එහෙම නොකරොත් ඔයාගේ මුදල් නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ මුදල් නැතිවීම වළක්වා ගන්නයි මේක කරන්නේ. හැම වෙලාවෙම බලා ගන්න ඔයාගේ කාඩ් එකේ විස්තර වෙනම පොතක ඔයාගේ ආරක්ෂිත පොතක හරි ලියලා තියන්න. නැත්නම් ඔගේ ෆොටෝ කොපියක් ගාලා හරි තියාගත්තත් කමක් නැහැ. මෙවැනි නැති වෙච්ච අවස්ථාවදී ඔයාට කස්ටමර් කෙයාරට ඉමීඩියට්ලි කෝල් කරලා ඔයාට පුළුවන් මේ කාඩ් එක හෝල් කරලා කාටවත් මේ දේ ගනුදෙනු නොකරන විදියට
වග බලා ගන්න. හැබැයි ඔයා නොදැනුවත් වුණොත් අර විදිහේ කාට හරි පර්චේස් කිරීමේ හැකියාව තියෙනවා. එහෙම වුණොත් ඔයා ඉමීඩියට්ලි SMS alert එක දාලා තිබ්බොත් ඔයාට ඒක හඳුන ගන්න පුළුවන්. ඒ නිසා මේ දේවල් ඔයා කරන්න කියලා තමයි මම කියන්නේ. ඔයාට මේ දේවල් වළක්වා ගන්න. ඒ වගේම තමයි පැහැදිලිව මම තව කියන්න ඕන දෙයක් තමයි ඔයාට පුළුවන් වෙන්න ඕනේ මේ දේවල් වලින් වළක්වා ගන්න ඔයාගේ කාඩ් පේමන්ට්ස් නිසියාකාරව කරන්න. ඉතින් මම මේ වීඩියෝ එක ඔයගලන්ට ගෙනාවේ අතර මම මේ පොඩක් එන්ජොයි කරන්න කියලා ආපු වෙලාවෙත් එක්ක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලොකු දැනුමක් ලැබෙන්න ඇති කියලා. නැත්නම් මෙවැනි තොරතුරු දැනගන්න මම ආරාධනා කරනවා ඔයාලට subscribe කරන්න කියලා Business Lanka YouTube channel එකට. ඒ වගේම තමයි bell notification එක on කරන්නත් අමතක කරන්න එපා. මෙවැනි වැදගත් වීඩියෝ එකක් අපි නිකුත් කර දමින් ඔයාලා ළඟටම එනවා. ඒ වගේම තමයි like කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. Be smart, think strategically. Thank you.